සියලුම දෙනාව ආයුබෝවන් කියලා පිළිගන්නවා EWIS Classroom අපේ YouTube channel එකට. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ cyber security basics. එහෙම නැත්නම් privacy ගැන කතා කරන video series එකේ දෙවෙනි වීඩියෝ එක. ඉතින් මේ දෙවෙනි වීඩියෝ එකේදී මම කතා කරන්න තෝරාගත්තු මාතෘකාව තමයි කොහොමද ආරක්ෂිතව online transaction එකක් කරන්නේ? ඔයාගේ සල්ලි කොහොමද ආරක්ෂා සහිතව පරිහරණය කරන්නේ online environment එකකදී කියලා. ඉතින් ඊකරම EWIS Classroom YouTube channel එකත් එක්ක රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඉතින් දැන් අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ ඩිජිටල් ලෝකයේදී ගොඩක් දෙනෙක් අමාරු වෙන කාරණයක් තමයි හැකර්ස්ලාගේ එහෙම නැත්නම් ක්‍රැකර්ස්ලා පාවිච්චි කරන ගැට වලට අහු වෙලා ඒ අය ගාව තියෙන මුදල් නැති කරගන්නවා එහෙම නැත්නම් මුදල් නාස්ති කරගන්නවා. ඉතින් මම මෙතෙන්දි කතා කරනවා කොහොමද මේ වගේ ගැට වලට අහු වෙන්නේ නැතුව ඔයා ආරක්ෂිතව ඔයාගේ online payments කරන්න කියලා. ඉතින් මතක ඇතුව ඔයා online payments කරද්දී ඒ අයගේ official website එක පාවිච්චි කරන්න. එහෙම නැත්නම් app එකක් තියෙනවා නම් ඒ official app එක පාවිච්චි කරන්න. ඒ වගේම තමයි ඔයා පාවිච්චි කරන බැංකුවේ online transaction එකක් වෙද්දී ඔයාට OTP එකක් එහෙම නැත්නම් ඔයාට PIN එකක් එන විදිහට settings හදාගන්න. ඒ කියන්නේ ඒක රුපියල් 100ක්ද 200ක්ද 500ක්ද ලක්ෂයක්ද කියලා මුදලකට නෙවෙයි. ඔයා එතෙන්දී රුපියල් 100ක් වුණත් ඔයාගේ ෆෝන් එක රීලෝඩ් කරගන්න නම් online එතෙන්දී ඔයාට ඔයාගේ ෆෝන් එකට PIN number එකක් ගෙන්න ගන්න විදිහට මතක ඇතුව ඒ වගේ settings active කරලා තියාගන්න. ඒ වගේ service එකක් active කරලා තියෙද්දි යම් මුදලක් ඔයාගෙන් charge වෙන්න පුළුවන්. ඉතින් ඒ මුදල වගේ නෙවෙයි ඔයාගේ අනවශ්‍ය විදිහට ලොකු මුදලක් තව කෙනෙක්ගේ අතට ඔයාගේ අනුදැනුමක් නැතුව යන්න පුළුවන්. ඉතින් ඒ වගේ ප්‍රශ්නයක් වළක්වා ගන්න ඔයාලට මේ online PIN එක active කරලා තියාගන්න පුළුවන්. ඒ හරහා ඔයාගේ අනුදැනුමක් ඇතුව තමයි ඔයා පාවිච්චි කරන හැම online transaction එකක්ම සිද්ධ වෙන්නේ. අංක 3 තමයි ඔයාගේ PIN numbers. එහෙම නැත්නම් ඔයාගේ banking details විශේෂයෙන්ම credit card, debit card details තව කෙනෙක්ගේ අතට share කරන්න එපා. මොකද ඔයාගේ banking details එහෙම නැත්නම් credit card, debit card information වෙන කෙනෙක්ගේ අතට ගියොත් ඔයාගේ details, ඔයාගේ මුදල් වෙන කෙනෙක් අනවශ්‍ය විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අන්න ඒ කාරණේ නිසාම තමයි අපි කියන්නේ ඔයාලා online website එකකදී ඔයාගේ credit card, debit card details පාවිච්චි කරනවා නම් ඔයා ඒක verify කරගන්න ඔයා පාවිච්චි කරන website එක official website එකද ඒ වගේම තමයි මේ website එක ගොඩක් secure කරලා තියෙන website එකක්ද කියලා. right අපි දැන් බලමු කොහොමද අපි පාවිච්චි කරන website එක ගොඩක් secure website එකක්ද කියලා අඳුරගන්න කියලා. ඉතින් ඒ සඳහා මම පාවිච්චි කරන්නේ Microsoft Edge web browser එක. ඉතින් ඒ Microsoft Edge web browser එකේ මම tabs තුනක් load කරලා තිනවා. ඉතින් එකක් Facebook, අනිත් එක YouTube සහ තුන්වෙනියට මම eBay site එක පාවිච්චි කරනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් හැම website එකකම URL එක type කරන තැන වම් කෙළවරේ තියෙනවා ib එකේ සලකුණක්. එහෙම නැත්නම් padlock එකක්. ඉතින් මේ padlock එක උඩ ක්ලික් කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට drop down list එකක් එනවා. ඉතින් මේ drop down list එකේ ඔයාලට බලා ගන්න පුළුවන් about www.facebook.com කියලා තියෙනවා. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් connection is secure කියලා තියෙනවා. ඉතින් ඒක උඩ ක්ලික් කරොත් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් විස්තරයක්. ඉතින් ඒක ගැන ඔයාලට තවත් වැඩිපුර විස්තර මෙන්න මේ learn more කියන link එක උඩ ක්ලික් කරලා ඔයාලට දැනගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි YouTube එකත් ඔයාලට URL එක බලා ගන්න පුළුවන් www.youtube.com කියලා. ඉතින් ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් connection is secure කියලා. ඉතින් එතනක් තියෙන්නේ අර විදිහටම සාමාන්‍ය මේ Facebook වෙබ්සයිට් එකේ පෙන්නපු විස්තරයම තමයි ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් eBay site එකෙත් අන්න ඒ විදිහටමයි. ඉතින් ඔයා පාවිච්චි කරන වෙබ්සයිට් එක ඔයාලට secure කියලා sure කරගන්න, confirm කරගන්න පුළුවන්. මෙන්න මේ padlock එක සහ URL එක check කරලා. ඉතින් ඊට අමතරව ඔයා බලන්න මෙතන ඔයා පාවිච්චි කරන වෙබ්සයිට් එකේ https කියලා තියෙනවද කියලා. ඔයාට මෙතන https කියලා තියෙනවා නම් ඔයාට assurance එකක් ගන්න පුළුවන් මේ වෙබ්සයිට් එක official වෙබ්සයිට් එක කියලා. ඊට අමතරව හතරවෙනි කාරණය තමයි ඔයාගේ online transaction වලට වෙනමම debit card එකක් තියාගන්න. ඉතින් ඒ වගේම තමයි ඔයා credit card එකක් පාවිච්චි කරනවා නම් මම කියන්නේ credit card එකක් පාවිච්චි කරන්න එපා online transaction වලදී. අර කොච්චර assurance එකක් තිබ්බත් මොකද ඔයාට බැංකුව විසින් යම් මුදලක් දෙන්නේ. ඒ මුදල ඔයාගේ මුදලක් නෙවෙයි. ඒ නිසා ඔයාට ලොකු පොලියක් ගෙවන්න වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ලොකු ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙන්න පුළුවන්. ඔයාගේ ගාව තියෙන මුදල් නෙවෙයි ඔයාගේ ක්‍රෙඩිට් කාඩ් එකට
ඇඩ් වෙන්නේ. හිතන්න ඔයා ක්‍රෙඩිට් කාඩ් එකේ ලක්ෂ 2ක ලිමිට් එකක් තියනවා කියලා. ඒ ලිමිට් එකෙන් ඔයා රුපියල් 50000ක් පාවිච්චි කරලා තියෙනවා. ඔයාට තව 1,50,000ක් වගේ මුදලක් ඉතුරුයි. ඒ වුණාට ඔයා මොනවාම හෝ පොඩි පේමන්ට් එකකට ඔයාගේ ක්‍රෙඩිට් කාඩ් එක පාවිච්චි කරනවා. ඉතින් දවසකදී ඔයාගේ ක්‍රෙඩිට් කාඩ් එක ඔයා පාවිච්චි කරපු වෙබ්සයිට් එක විසින් හෝ මොනෑම ක්‍රමයකට ඔයාගේ ක්‍රෙඩිට් කාඩ් එකේ ඩීටේල්ස් තව කෙනෙක්ගේ අතට තර්ඩ් පාර්ටි එකකට ගිහිල්ලා ඒ අය අනවශ්‍ය විදිහට 1,50,000 වියදම් කරනවා. ඉතින් අන්න ඒ වගේ ප්‍රශ්න වලින් ඔයාලට බේරෙන්න පුළුවන් ක්‍රෙඩිට් කාඩ් එකක් වෙනුවට මුදල් අඩුවෙන් තියෙන account එකක් එක්ක ඩෙබිට් කාඩ් එකක් පාවිච්චි කරා නම් මාසයකට ඔයාලට රුපියල් 5,000ක් එහෙම නැත්නම් 10,000ක් ඔයාලට කැමති මුදලක් ඒ ඩෙබිට් කාඩ් එක වෙනුවෙන් ඇඩ් කරන්න පුළුවන්. ඒ හරහා ඔයාලට පුළුවන් ඒ ඩෙබිට් කාඩ් එක ඔයාගේ මේ ඔන්ලයින් පේමන්ට්ස් වලට පාවිච්චි කරන්න. ඒ හරහා කාගේ හරි කෙනෙක්ගේ අතට එහෙම නැත්නම් තර්ඩ් පාර්ටි එකක් අතට ඒ ඩෙබිට් කාඩ් එකේ ඩීටේල්ස් ගියාට එතන තියෙන්නේ සාපේක්ෂව අඩු මුදලක් තියෙන්නේ. ඒ අඩු මුදල ඔයාට සමහර විට ඒක දැනෙන්නේ නැති වෙයි. ඒ වගේ නෙවෙයි ඔයා ක්‍රෙඩිට් කාඩ් එකක් ඔය පාවිච්චි කරලා ඔයාගේ සෑහෙන ලොකු බිල් එකක් යනවා සෑහෙන ලොකු පේමන්ට් එකක් ඔයාට එකවර කරන්න සිද්ධ වෙයි. ඒ නිසා මතක ඇතුව ඔයා ඔන්ලයින් ට්‍රාන්සැක්ෂන් වලදී ක්‍රෙඩිට් කාඩ් පාවිච්චි කරන එක පුළුවන් තරම් අවම කරන්න. ඒ වෙනුවට ඔයාට පුළුවන් ඩෙබිට් කාඩ් එකක් එක්ක පොඩි account එකක් පටන් ගන්න. ඒ account එකට ඔයාලට පුළුවන් මාසෙකට යම් මුදලක් ඔයාටම manually එහෙම නැත්නම් automatically ඇඩ් කරන්න පුළුවන්. ඉතින් ඒ ගැන විස්තර ඔයාලට පුළුවන් ඔයාගේ කැමතිම බැංකුවත් එක්ක කතා කරන්න. ඉතින් online transaction එකක් කරද්දි මතක ඇතුව ඔයාගේම device එකක් පාවිච්චි කරන්න. ඔයා public computer එකක් එහෙම නැත්නම් වෙන කෙනෙක්ගේ computer එකක් phone එකක් වගේ දෙයක් පාවිච්චි කරලා online transaction සහ online bill payment කියන කාරණා දෙකම කරන්න යන්න එපා. ඉතින් ඊළඟ කාරණේ තමයි ඔයා online transaction පිටරටත් එක්ක එහෙම නැත්නම් ඔයා eBay වගේ website වලින් ඔයා මොනවා හරි items ගෙන්නනවා නම් එතෙන්දී ඔයාට පුළුවන් PayPal වගේ service එකක් පාවිච්චි කරන්න. මෙතෙන්දී PayPal කියන්නේ මුදල් වල මිතුරෙක් වගේ. ඒ නමෙන්ම තේරෙනවා PayPal. කියන්නේ ගනුදෙනුකරුවන්ගේ මිතුරෙක් වගේ තමයි මේ PayPal කියන නම PayPal කියන service එක වැඩ කරන්නේ. ඔයාගේ debit card එකක් එහෙම නැත්නම් credit card එකක් ඔයාලට පුළුවන් PayPal account එකට add කරලා ඔයාට online transaction එක කරන්න ඕන වෙලාවෙදී ඔයාට පුළුවන් ඔයාගේ PayPal account එක හරහා ඔයාට පුළුවන් ඒ මුදල ගෙවන්න. ඉතින් එතකොට ඔයාගේ කිසිම වෙලාවකදී ඔයාගේ account එක hack වුණොත් එහෙම නැත්නම් ඒ session එක ඔයා online transaction එක කරද්දි මොනෑම හෝ ක්‍රමයකට ඔයාගේ details ගන්න ගියොත් එතෙන්දී යන්නේ PayPal account එකේ details විතරයි. ඔයාගේ credit card details ඔයාගේ debit card information කිසිම දෙයක් ඒ අදාළ හැකර්ට ක්‍රැකර්ට යන්නේ නැහැ කියලා තමයි මට දැනගන්න ලැබුණේ. ඉතින් අන්තිමටම කියන්න ඕන කාරණේ තමයි ඔයා ඔන්ලයින් පේමන්ට් එකක් කරන්න යද්දි මතක ඇතුව ඔයාගේ වෙබ් බ්‍රවුසර් එකකින් නම් කරන්නේ බලන්න ඒ අදාළ වෙබ්සයිට් එක ඔරිජිනල් වෙබ්සයිට් එකද කියලා. එහෙම නැත්නම් ඔයා ඔන්ලයින් ඇප් එකක් පාවිච්චි කරලා මේ පේමන්ට් එක කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ සර්විස් එකට අදාළ ඔෆිෂියල් Android app එක එහෙම නැත්නම් ඔෆිෂියල් iOS app එක පාවිච්චි කරන්න මතක තියාගන්න. ඉතින් දැන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ක්‍රෙඩිට් කාඩ් සහ ඩෙබිට් කාඩ් අතර තියෙන වෙනස ගැන. ඉතින් ප්‍රධාන වශයෙන්ම වෙනස තමයි ක්‍රෙඩිට් කාඩ් එකක් කියන්නේ ඔයාගේ මුදල් නෙවෙයි මෙතන තියෙන්නේ. ඔයාට බැංකුව විසින් යම් මුදලක් දෙනවා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ලක්ෂයක් වෙන්න පුළුවන්, ලක්ෂ දෙකක් වෙන්න පුළුවන්, මිලියන භාගයක් වෙන්න පුළුවන්, මිලියනයක් වෙන්න පුළුවන්. ඒ වගේ යම් මුදලක් තමයි ඔයාට බැංකුව විසින් ලබා දෙන්නේ. ඉතින් ඒ ලිමිට් එක පයින්කම් ඔයාට පුළුවන් පාවිච්චි කරන්න. පාවිච්චි කරලා තියෙන ලිමිට් එක වෙනුවෙන් ඔයාට පොලියක් එක්ක ඔයාට මේ මුදල ගෙවන්න වෙනවා බැංකුවට. ඉතින් ඒ හරහා තමයි මේ ක්‍රෙඩිට් කාඩ් සිස්ටම් එක වැඩ කරන්නේ. ඊට අමතරව තවත් දෙයක් කියන්න ඕන. මම දන්න තරමින් ක්‍රෙඩිට් කාඩ් එක ක්‍රෙඩිට් ලිමිට් එක ගෙවන්න ඔයාට යම් කාලයක් දෙනවා. ඒ කාලය ඇතුළත ඔයාට ඒ වාරික මුදල ගෙවන්න පුළුවන් වුණොත් ඔයාට පොලියක් අය වෙන්නේ නැහැ. ඉතින් ඔයාට මේ ගැන තවත් වැඩිපුර විස්තර දැනගන්න පුළුවන්. ඔයාගේ ක්‍රෙඩිට් කාඩ් එක අයිති බැංකුවත් එක්ක කතා කරලා එහෙම නැත්නම් ඔයා අලුතෙන් ක්‍රෙඩිට් කාඩ් එකක් ඇප්ලයි කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ අදාළ බැංකුවත් එක්ක ඔයාට තවත් වැඩිපුර විස්තර දැනගන්න පුළුවන්. ඉතින් මේ ඩෙබිට් කාඩ් සිස්ටම් එක වැඩ කරන්නේ ප්‍රධාන වශයෙන්ම ඔයා ගාව තියෙන මුදල් පාවිච්චි කරලා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ඔයා බැංකුවකට ගිහිල්ලා අලුතෙන් සේවිංස් account එකක් හදන්න පටන් ගත්තාම ඉතින් එතකොට බැංකුවේ ඉන්න ඔෆිසර්ස්ලා අහනවා ඩෙබිට් කාඩ් එකක් ඇඩ් කරන්නද එහෙම නැත්නම් ඩෙබිට් කාඩ් එකක් එපාද කියලා. ඉතින් ඔයාට එතෙන්දි තීරණයක් ගන්න පුළුවන් ඩෙබිට් කාඩ් එකක් ඇඩ් කරනවද එහෙම නැත්නම් ඇඩ් නොකර ඉන්නවද කියලා. ඉතින් ඔයා මුලින් ඩෙබිට් කාඩ් එකක් ඇඩ් නොකර ඔයාට පුළුවන් පස්සේ වෙලාවකදී ඕන වුණොත් ඔයාගේ ඒ අදාළ account එකට ඔයාගේ කැමැත්ත අනුව ඩෙබිට් කාඩ් එකක් ඇඩ් කරගන්න. ඉතින් මෙතනදී කියන්න ඕනේ වැදගත් කාරණයක් තියෙනවා. ඒ වැදගත් කාරණේ ගැන මම කලින් කතා කරා. ඒ කාරණේ තමයි ඔයා ඔයාගේ මේන් සර්විස් සිදු කරන account එක
ඩෙබිට් කාඩ් එක පාවිච්චි කරාට ගැටලුවක් නැහැ. හැබැයි ඒක ඔන්ලයින් ට්‍රාන්සැක්ෂන් වලදී පුළුවන් තරම් පාවිච්චි කරන එක අවම කරන්න. මොකද ඔයාගේ මේන් සේවිංස් වෙන account එක කිසිම වෙලාවකදී පාවිච්චි කරන්න එපා ඔයාගේ ඔන්ලයින් ට්‍රාන්සැක්ෂන් වලට. ඔයාගේ මේන් සේවිංස් account එක ඔන්ලයින් ට්‍රාන්සැක්ෂන් වලට පාවිච්චි කරොත් බැරි වෙලාවත් ඔයාගේ අදාළ account එක තව කෙනෙක් අතට ගියොත් ඔයාගේ ඒ අදාළ account එකේ banking information debit card information තව කෙනෙක් අතට ගියොත් එතෙන්දී ඔයාලට ලොකු ප්‍රශ්නයක් වෙනවා. මොකද ඔයාගේ main savings account එකම තමයි ඔයාගේ online transaction වලට පාවිච්චි කරලා තියෙන්නේ. ඒක නිසා තමයි මම කියන්නේ ඔයාට online transaction වල වෙනම account එකක් තියාගන්න. ඒ හරහා ඔයාට පුළුවන් ගොඩක් හොඳට ඔයාගේ මුදල් manage කරන්න. ඒ වගේම තමයි ඔයාට ගොඩක් ආරක්ෂිතව online transaction කරන්නත් පුළුවන්. ඉතින් අපි digital දේවල් පාවිච්චි කරන්න ඕන. හැබැයි අපි risk එක පුළුවන් තරම් අවම කරගෙන තමයි මේ digital services එහෙම නැත්නම් digital activities කරන්න ඕන. ඉතින් මම හිතනවා ඔයාලට හොඳ idea එකක් ලැබෙන්න ඇති කියලා මේ online transaction එකක් කරද්දී කරන්න ඕන අත්‍යවශ්‍ය සහ වැදගත්ම දේවල් කීපයක් ගැන තමයි මම මෙතෙන්දී කතා කරේ. ඉතින් ඊට අමතරව අපි මේ වගේ වීඩියෝස් ගොඩක් හදන්න බලාපොරොත්තු වෙනවා. ඩිජිටල් ට්‍රාන්සැක්ෂන් ගැන එහෙම නැත්නම් මේ සයිබර් සිකියුරිටි ගැන මේ වගේ ප්‍රයිවසි එක ගැන මේ වගේ ගොඩක් දේවල් අපි ඉදිරියේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මතක ඇතුව රැඳිලා ඉන්න EWIS Classroom YouTube channel එකත් එක්ක. මේ වීඩියෝ හොඳයි නම් වීඩියෝ එක like කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි තව කෙනෙක්ට බලන්න මේ වීඩියෝ එක ඔයාගේ social media accounts වල share කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයාගේ වටිනා අදහස් පුළුවන් පල්ලෙහා comment section එකේ comment කරන්න. ඒ වගේම තමයි ඔයාලට මොනවා හරි තාක්ෂණික ගැටලුවක් තියෙනවා නම් ඒවත් පුළුවන් පල්ලෙහා comment section එකේ comment කරන්න. අපි පුළුවන් උපරිමයෙන් බලාපොරොත්තු වෙනවා ඔයාගේ තාක්ෂණික ගැටලුවට පුළුවන් සාර්ථක විසඳුමක් ලබා දෙන්න. ඒ වගේම තමයි channel එක subscribe කරන්න, bell icon එක click touch කරන්න අමතක කරන්න එපා. ඒ හරහා අපි වීඩියෝ එකක් publish කරපුවා notification එකක් ඔයාගේ phone එකට, ඔයාගේ computer එකට ගෙන්න ගන්න පුළුවන්. ඒ එන notification එකට click touch කරලා ඔයා ඉන්න තැනක ඉඳලා අපි publish කරපු අලුත්ම වීඩියෝ එක එසැනින් ඔයාගේ phone එකෙන්, ඔයාගේ computer එකෙන් බලන්නත් පුළුවන්. ඉතින් ඒ වගේම තමයි අපේ social media links ඔක්කොම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. කැමති අය පුළුවන් අපේ social media profiles වලට ගිහිල්ලා like, follow, subscribe කරන්න. ඉතින් මේ වීඩියෝ එක සමග රැඳී සිටියාට ගොඩක් ස්තුතියි. තවත් අලුත් වීඩියෝ එකක් සමගින් නැවතත් හමු වෙමු.